අද අප ඔබට පෙන්වන්නේ පෘථිවියේ වෙසෙන අద్භූතම සහ පුදුම සහගත ජීවීන් දෙදෙනෙක් ගැනය. ඔබ දැනන් සිටියද මෝරුන් ගස් පැවතීමටත් පෙර සාගරයේ පිහිනමින් සිටි බව. මීට වසර මිලියන 350කට පෙර ගස්වල පැවැත්ම පටන්ගත් අතර මෝරුන්ගේ පැවැත්ම මිලියන 450කට පෙර පටන් ගන්නා ලදී. මෙයින් පෙනී යන්නේ මෝරුන් ගස් පැවතීමටත් මිලියන 100කට කලින් පැවැත්ම තිබූ බවය. මොවුන් සමූහ වඳවීම් පහකින් දිවි ගලවාගත් අතර මීට වසර මිලියන ගණනකට පෙර ඩයිනෝසරයන් වඳ වී ගියද මෝරුන් වඳ වුණේ නැත. ඔබත් දැන සිටියද බූවල්ලා පෘථිවියේ වඩාත්ම බුද්ධිමත් සහ අద్භූත ජීවීන්ගෙන් එක්කෙනෙක් කියලා? බූවල්ලාගේ ශරීරයේ මොළ නවයක් පවතින අතර ශරීරය පාලනය කරන මධ්‍යම මොළයක් හා සෑම අතකටම එක් මොළය බැගින් පවතී. මෙමගින් බූවල්ලාට ඇදහිය නොහැකි ගැටලු විසඳීමේ කුසලතා, නම්‍යශීලීභාවය සහ සම්බන්ධීකරණය ලබා දෙයි. පිටසක්වළ ජීවීන්ගේ හැඩරුවට සමාන බුද්ධිය, හැඩය මාරු කිරීමේ සහ සම වර්ණය වෙනස් කිරීමේ හැකියාව අద్භූත ජනකය.